ආයුබෝවන්. දවස් 25ක් 30කට ආසන්න කාලයක් එනම් මාසයක් විතර කාලයක් පුරා අපිව නරඹු මේඝ යාත්‍රා ආදරෙන් නරඹපු ඕගොල්ලන්ට මුලින්ම ස්තුතිය පුද කරනවා. මේඝ යාත්‍රා පටන් ගැනීම මෙම කාලය තුල ඕගොල්ලන්ගේ ලැබුණු සහාය, ඕගොල්ලන්ගේ ලැබුණු ප්‍රතිචාර අපි ගොඩාක් අගය කරනවා. මුලින්ම ඒ වෙනුවෙන් නැවත වරක් ස්තුතිය පුද කරනවා. මම හිතන්නේ තමන් ළඟ තියෙන දේ සහ තමන් ළඟ තියෙන වත්කම තව කෙනෙකුට බෙදා හදා දීම, තව කෙනෙක් එක්ක එකතු කර ගැනීම, තමන් ළඟ තියෙන සම්පත් වලින් උපයා ගන්නා වූ ප්‍රයෝජනය, තමන් ළඟ තියෙන දේවල්, තමන් ළඟ තියෙන භෞතික අභෞතික සියලු සම්පත් අපි කොහොමද ප්‍රයෝජනෙට ගන්න? ඒ තුල අපි කොහොමද අපේ එදිනෙදා කාර්යයන් කරගන්නේ? එදිනෙදා අපි කොහොමද අපේ සම්පත් තුලින් අපි කොහොමද ප්‍රයෝජනෙට ගන්න? සහ අපි ළඟ තියෙන ක්වොලිටි, අපි ළඟ තියෙන ගුණාංග කොහොමද අපි වැඩි දියුණු කරගන්නේ? ඒ සම්බන්ධව අපි නැවත වතාවක් කතා කරන්නට හිතුවා. එක්තරා වෙලෙන්දෙක් දවසක් තමන්ට තමන්ගේ වත්තේ මිනිරන් හොයන්නට පටන් ගන්න. මිනිරන් හොයන්නට පටන් අරන් මාස කිහිපයක් තිස්සේ මිනිරන් හොයනවා. මිනිරන් හම්බ වෙන්නේ නැහැ මේ පුද්ගලයාට. ඔහු ඊට පස්සේ මේ ඉඩම ගැන තමන්ට කිසිම සම්පතක් නැති ඉඩමක් නිසා එය විකුණා දමන්නට තීරණය කරනවා. මේ අතර ඔහුගේ යාළුවෙක් දවසක් හම්බ වෙන්න එනවා ඔහුව. ඇවිත් යාළුවගෙන් ඉල්ලීමක් කරනවා, මට ඔබගේ මේ ඉඩම මම ඉල්ලන මුදලට ලබා දෙන්න පුළුවන් නම් බොහොම හොඳයි කියලා. ඊට පස්සේ යාළුවා කියනවා මේ ඉඩම ඇති වැඩක් නැහැ. මේ ඉඩම නිස්සාරයි. ඔයාට කැමති නම් ඔබ මිලදී ගන්න. යම් කිසි මුදලක් තීරණය කරනවා. ඒ අනුව ඉඩම යාළුවාට මුදලට විකිණීමක් කරනවා. ඔහු ඒ මුදලත් තරම් විවිධ ප්‍රදේශවල සංචාරය කරලා විවිධ විදිහේ ඉඩම් මිලදීගෙන මිනිරන් හොයනවා. නමුත් මිනිරන් ඔහුට ලැබෙන්නේ නැහැ. අවුරුදු කිහිපයකට පස්සේ මේ යාළුවා තමන් අතේ තිබුණු මුදලත් අහිමි කරගෙන, තමන්ගේ ඉඩමත් අහිමි කරගෙන නැවත තමන්ගේ ඉඩමට පැමිණෙනවා. එවිට ඔහුගේ අනිත් යාළුවා මිනිරන් කර්මාන්ත ශාලාවක් නිර්මාණය කරගෙන, සේවකයෝ ගොඩක් යොදාගෙන ලොකු ව්‍යාපාරයක් ආරම්භ කරලා ලොකු පොහොසතෙක්, ධනවතෙක් වෙලා ඉන්නම ඔහු දකිනවා. ඊට පස්සේ යාළුවගෙන් අහනවා, ඔයා කොහොමද මේ මිනිරම් නොතිබිච්ච බිමේ කොහොමද ඔයා මිනිරම් හොයාගත්තේ? යාළුවා උත්තර දෙනවා, මම ගොඩක් මහන්සි වෙන්නේ නැහැ. ඔයාගේ ඉඩමේ කෙරවලක තියෙන පුංචි දියපාරක්, දොලක්. දවසක්ද මම මූණ හොදන්න යනකොට දියපාරට මම දැක්කා දිලිසෙන යමක්. ඊට පස්සේ මම එතන හිතේ තබාගෙන මගේ සහායකයන් එක්ක මේ ස්ථානය පරීක්ෂාවක් කළා. ඊට පස්සේ මම දැක්කා මේ මිනිරන් පතලට අදාළව විශාල මිනිරන් තැන්පත් වෙච්චි මෙම නිදිය. ඊට පස්සේ මම එදා ඉඳලා මේ මිනිරන් පතල මගේ සේවකයන් ලවා හාරන්න පටන් ගත්තා. ඉතින් එදා ඉඳලා මම දැක්කා, මම හම්බ කළා මේ මිනිරන් වල කර්මාන්තශාලාවට අවශ්‍ය ප්‍රමාණයට මම ලොකු දියුණුවක් ලබා ගත්තා. ඊට පස්සේ යාළුවා දුක් වෙනවා. මම ළඟ තිබුණු ඉඩම මම විකුණලා විවිධ දේශාන්තරවල ගිහිල්ලා ඉඩම් හෙව්වත් මට මිනිරන් හම්බුන්නේ නැහැ. ඔබට මගේ ඉඩමෙන් මිනිරන් හම්බුණා. ඒ ගැන සතුටු වෙනවා. ඒ සම්බන්ධව මට දුකකුත් තියෙනවා. නමුත් මම ඔබේ දියුණුව දැකලා සතුටු වෙනවා කියලා යාළුවෝ දෙන්න සමුගන්නවා.
මේ සිද්ධිය මේ කතාව තුළ අපි ගත යුතු හරය තමයි අපි ළඟ තියෙන බොහෝ දේවල් ඒවා භෞතික අභෞතික සම්පත් වෙන්න පුළුවන්, අපි ළඟ තියෙන හැකියාවන් වෙන්න පුළුවන්, අපි ළඟ තියෙන ඉඩකඩම් වෙන්න පුළුවන්, අපි ළඟ තියෙන යාන වාහන වෙන්න පුළුවන්. ඒ හැම දෙයකම අපේ දරුවෝ, දූ දරුවෝ, ඥාති සහෝදරයෝ වෙන්න පුළුවන්. ඒ හැමෝම තුළම තියෙනවා වටිනාකමක්. අපි ළඟ ඒ දේවල් තියෙනවා. ඒ ළඟ තියෙන දේ අපි අගය කරන්නේ නැහැ සහ අපි ළඟ තියෙන දේෙන් ප්‍රයෝජන ගන්නෙ නැහැ. ඇත්තටම අර යාළුවා කළා වගේ අපි හොඳට අපේ අවට තියෙන ඒ සම්පත් පරිසරය ඒ දේවල් හොඳට පරීක්ෂා කරොත් ඒ තුල ලබාගත හැකි විවිධ නිෂ්පාදන විශේෂයෙන් ගොවි තැන් වලට යොදා ගන්න භූමියක් නම් අපිට විවිධ වූ පැල වර්ග නිෂ්පාදන විවිධ ශාක වර්ග විවිධ මල් වර්ග අපිට භෝගයන් විදියට හිටවන්නට එයින් අස්වැන්න ලබන්නට පුළුවන්. නිසා අපිට ලැබෙන පුංචිම ඉඩකඩක පවා අපි සැලසුම් කරගත්තොත් අපිට පුළුවන් අපේ දේවල් අපිට නිපදවා ගන්න. ඒ නිසා අපි ළඟ තියෙන දේවල් අතහැරලා තව දේවල් බදා ගන්න, තව දේවල් ලබා ගන්න ගියොත් අපිට අපේ තියෙන දේවල්, අපි ළඟ තියෙන හැකියාව, අපි ළඟ තියෙන භෞතික සම්පත් සියල්ල නැති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම අපි මතක තියාගන්න ඕන කාරණයක් තමයි ඉතලා අපි ළඟ තියෙන දේවල් අපි හොයලා බලන්න ඕන. අපි ළඟ තියෙන අගයන්, අපි ළඟ තියෙන වටිනාකම්, අපි ළඟ තියෙන වස්තු, අපි ළඟ තියෙන සම්පත්, අපි ළඟ තියෙන විශේෂ හැකියාව, අපි ළඟ තියෙන මානව සම්පත ඒකෙන් ප්‍රයෝජන ගන්න කොහොමද කියන එකට අපි අපේ අවට වටපිටාව තේරුම් ගන්න. එහෙම කළොත් අපිට පුළුවන් වෙනවා අපේ දියුණුව සාර්ථකත්වයේ ළඟා කරගන්නට. ඉතින් ඔයගොල්ලන් සියල්ලටම නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා මේක යාත්‍රා නැරඹීම සම්බන්ධව. විශේෂයෙන්ම තවදුරටත් අපිව නරඹන්න, අපිව subscribe කරන්න, අපිව follow කරන්න. ඕගොල්ලන්ට අපි හොඳම වීඩියෝ නැවත වතාවක් ලබා දෙන්නට උත්සාහ කරනවා. දවස් දෙකකට වතාවක් නිරන්තරයෙන් අපි සමග රැඳී සිටින කියලා ඉල්ලා සිටිමින් ඕගොල්ලන් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.